එක රැනින් එන්නේ මී ඔබ සොයායෙන් යායෙන් සොයනේ මී මුළු ලොව පුරාලෙන් නාලෙන් එන්නේ මී කුමරිය එක දිනයෙන් දිනයෙන් ලංවේ මී මගේ ලොව කරා ආදරි ඔයාලා හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අද vlog එක නම් පටන් ගන්නේ ටිකක් වෙනස් විදිහට. මොකද කියනවා නම් ඕගලන්ට මේ තැන මතක ඇති අපි කලින් පාරේ එළවලු හිටවපු අපේ එළවලු වගාව. ඉතින් දැන් අපි මේ කරන්නේ කලින් සැරේ එළවලු හිටපු ඒවා ඔක්කොම ගලවලා අයින් කරනවා. ඒවා ඔක්කොම සුද්ධ කරලා ආපහු දැන් සීත කාලෙට ඕනි කරන අපිට හිටවන්න පුළුවන් එළවලු ටිකක් පැල කරගන්න තමයි දැන් මේ අපි ලෑස්ති වෙන්නේ. ඉතින් ඒකට මුලින්ම කරේ අපි එළවලු හිටවන තැන, ඒ කියන්නේ අපේ පුංචි ඉඩම සීයත් එක්කලා එකතු වෙලා සුද්ධ කරලා ඊට පස්සේ එතන පස බුරුල් කරලා ඒ වගේම අවශ්‍ය කරන පෝර ඒව දෙක දාන එක තමයි එදා දවසේ අපි මුලින්ම කරේ. ඉතින් එදා දවසේ පොඩ්ඩක් විතර සීතලයි. හැබැයි අවුවත් හොඳට පායලා තිබ්බා. ඉතින් අපි උදේම මේ වැඩේට තමයි ආවේ. ඉතින් මං කලින් එළවලු හිටපු vlog එකේ ඔයගොල්ලෝ බැලුව අය දන්නවා මේ සීයා කවුද කියලා. මේ තමයි ශිමුකෝ ආසන්. ඉතින් එයා තමයි අපිට හැමනිතරම මේ දේවල් වලට උදව් කරන්නේ. ඉතින් එයා ගොඩක් කලාවට ප්‍රධාන වෙලා තමයි මේ වැඩේ අපිට කියලා දෙන්නේ. පස්සේ මේ විදිහට බුරුල් කරන වැඩේට ගොඩක් වෙලා ගියා. හැබැයි මම පොඩි වීඩියෝ ටිකක් තමයි අරගත්තේ. ඉතින් මේ ඕගලන්ට පේන්නේ මේ බුරුල් කරපු පසට උඩින් ඉහින්නේ පස සාරවත් වෙන්න වගේම ඒ වගේම වල් කලරටි මෙතන වැඩෙන්නේ නැති වෙන්න ඉන්න පොරචිටි. අපි මේ පාර හිටවන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ බීට්රූට්, ලූණු, ඒ වගේම අල, නිවිති එන්නේ වගේ එළවලු ටිකක් තමයි අපි හිටවන්න ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් ඔන්න අපි 11:00 විතර වගේ වෙද්දී අපේ වැඩේ ඉවර කරලා ගෙදර ආවා. මට ඔයගලන්ට කියන්න බැරි වුණා මේ සෙනසුරාදා දවසක්. ඉතින් කාලයකට පස්සේ තමයි සෙනසුරාදා දවසක අපේ හස්බන්ඩ් ගෙදර හිටියේ. මොකද එයාට ගොඩක් කලාට සෙනසුරාදාට වැඩනේ. ඉතින් ඔන්න මම කලින් දවසේ නූඩල්ස් වගේක් හදලා තිබ්බා. දැන් මම හදන්නේ ඒ ටික ආපහු රත් කරලා අපි දෙන්නටම දවල්ට කන්න ලෑස්ති කරගන්න. නූඩල්ස් එක චිකන් කරිය එකයි පරිප්පු කරිය එකයි තිබ්බා. ඉතින් ඒව තමයි අපි එදා දවසේ දවල්ට කෑවේ. ඉතින් මේ මොනවද කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවා. මේවා ලංකාවෙත් තියෙනවනේ. මේ නාරන් ටික මට හම්බුනේ ශිමුකාසන්ගේ ඔකුසන්ගේ. ඉතින් සමහරක් ඒවා අර කලින් බාස්කට් එකේ තිබ්බ ඒවා මම මේ සුපර් මාකට් එකකින් ගත්ත ඒවා මම ඔක්කොම එකකට දාගත්තා. දැන් මම හදන්නේ ටිකක් ඉදෙන්න වැඩියෙන් වගේ ඉදිලා තියෙන ඒවා ටිකක් අරගෙන නාරං වලින් ජූස් එකක් හදාගන්න. ජපානයේ හැම සුපර් මාකට් එකකම වගේ මේ දවස්වල මේ නාරං තියෙනවා අරගන්න. ඉතින් මේක ගොඩක්ම රස. මේවයි ලෙල්ලා අයින් කරලා මේ නාරං ගෙඩිය හොඳට මිරිකලා ඒ වගේ මේකට ලුණු, ඒ වගේම ගම්බිරිස්, සීනි අවශ්‍ය ප්‍රමාණයට දාලා වතුර දාලා මේ විදිහට බිව්වාම ඒ වගේම සෙම තියන අයට එහෙම මේ බීම එක ගොඩක් හොඳයි. ඔන්න ඉතින් දවල් කෑමත් කාලා දැන් අපි දෙන්නම මේ ලෑස්ති වෙලා යන්න හදන්නේ වාහනේ හොදන්න. මොකද කියනවනම් අපිට ටික දවසකින් ආපහු වාහනේ හොදන්න යන්න බැරි වුණා. ඉතින් අද නිවාඩු දවස නිසා අපි හිතුවා දවල් වරුවේ වාහනේ ටිකක් හොද ගන්න ඕනේ කියලා. අපි අද වාහනේ හොදන්න යන්නේ මම ඔයගලන් කලින් එකන් ගිය තැනට නෙවෙයි. අපි අද යන්නේ අපේ ගෙවල් ළඟම තියෙන ෂෙඩ් එකක තියෙන කාර් වොෂ් එකකට.
ඉතින් මේ ෂෙඩ් වල තියෙන වොෂ් මැෂින් එක ගැන නම් ගොඩක් ජපානයේ ඉන්න අය දන්නවා. මොකද කියනවා නම් මේ වොෂ් මැෂින් එක හරිම ලේසි මිනිස්සුන්ට තමන්ගේ වාහන හොද ගන්න. මැෂින් එකට සල්ලි දාලා ඊට පස්සේ අපිට තියෙන මේ අවශ්‍ය තැනින් අදාළ තැනින් වාහනේ පාක් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ ඉස්සරහින් තියෙන මැෂින් එකෙන් වාහනේ හොඳට වොෂ් වෙනවා. ඒ වගේම තමයි වෙලාවත් ඉතුරු වෙනවා. ගොඩක් වෙලාව යන්නේත් නැහැ. ඒ වගේ ගොඩක් මහන්සි වෙන්නේ නැතුව අපිට අපේ වාහනේ ලේසියෙන්ම වොෂ් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් පුංචි දෙයක් කියනෝනේ මම ඔයගලන්ට කලින් vlog එකේදී කාර් වොෂ් එකක් පෙන්නුවානේ. එතනදී අපි අපේම වාහනේ අපිම තමයි හොද ගන්න ඕනේ. හැබැයි ඊට සාපේක්ෂව මෙතනදී වොෂ් වෙනවා අඩුයි කියලා මට හිතුණා. මොකද කියනවා නම් කාලය ඒ වගේම අපිට මහන්සියක් නැතුව හොද ගන්න පුළුවන් වුණාට අතන තරම් හොඳට ටයර්ස් ඒ වගේම ග්ලාස් එක ඒවා හොඳට මිරර් එක ඒ වගේ දේවල් ක්ලීන් වෙන්නේ නැහැ මෙතනදී. නිකන් උඩින් පේන්ට් එක වොෂ් වෙනවා විතරයි. ඉතින් අතන තමයි රෙකමන්ඩ් කරන්න පුළුවන් අර විදියට වොෂ් කරන එක. ගොඩක් කාර්ය බහුල කෙනෙක්ට ඒ වගේම දවසේ වැඩ ගොඩක් ප්ලෑන් කරලා තියෙන කෙනෙක්ට ඉතින් මෙතෙන්ට ඇවිල්ලා ටක් ගාලා වාහනේ වොෂ් කරගන්න පුළුවන්. මගේ පැලට ඇනවා සිරියහනේ තනි රකින්න කළු වලාව නැගින්න එපා ගඟට උඩින් හැන්දෑවට මුතුල්ලිය යටින් පොළවේ කුමහේදෙයි අලුත් පිටම වාහනේ හොඳට පිහදාලා ෆයිනලි අපි කරේ හැම දූවිලි එකක්ම අයින් කරන්න ඕන නිසා වැකුම් කරගත්තා. ෂීට්ස් වල ඒ වගේම බිම ඒ තියෙන හැම එකක්ම රිමූව් කරගන්න ඕන නිසා වැකුම් කරලා ඊට පස්සේ අපි වාහනේ ටයර්ස් වල හුළං එහෙමත් චෙක් කරගෙන තමයි අන්තිමට අපි ගෙදර ආවේ. ඔන්න දැන් ඕගොල්ලෝ බලනවා ඇති මේ මොකද්ද මම මේ කරන්න යන්නේ කියලා. අද මම මේ ලෑස්ති වෙන්නේ අපේ හබීතුමාට පොඩි ක්ලීන් අප් එකක් දාන්න. මොකද කියනවා නම් මම ගොඩ කාලෙකින් එයාගේ මූණට මුකුත් ස්කින් කෙයාර් සම්බන්ධ කිසිම දෙයක් කරේ නැහැ. ඉතින් මම අද හදන්නේ එයාගේ මූණ හොඳට ක්ලෙන්ස් කරලා ඒ වගේම හොඳ ෆේස් පැක් එකකුත් පාවිච්චි කරන්න තමයි මම අද යන්නේ. ඉතින් අපි ලස්සනට හැඩට ඉන්නවා වගේම හස්බන්ඩ්ලා ගැනත් බලන්න ඕනේ. ඉතින් මම දැන් මේ ලෑස්ති වෙන්නේ එයාගේ මූණට හොඳ ෆේස් පැක් එකක් දාන්න. බලපන් සෝපනි මාදිහා නඩපන් රුමති මානිසා දැක ඇත තුරදී මගේ හිත ගැටුණාට නොතොඩා අද බැඳුණා නගේ පෙර කිසිදාක නොදුටු හැගේ කමල මට නොමුදු හුරු පුරුදු වගේ I was waiting till the sky was falling and my breath till every single star had a light on my mind. I never saw it coming, didn't think you wake me with a kiss like this. Waiting till the sky was falling and my breath till every single star had a light on my mind. I never saw it coming, didn't think you wake me with a kiss like this. ඔන්න මම ටොස් එකක් දාගෙන ආවා. තාමත් හරියට පැක් එක දාලා තියෙන්නේ නින්ද ගිහිල්ලාද කොහෙද? අපි ගිහලා බලමු. ඉතින් මට ඕන උනේ හස්බන්ඩ්ගේ මූණේ තියෙන අවුවට පිච්චිලා තිබ්බ මැරුණු සම අයින් කරන්න. ඒ වගේම
තියෙන ස්කින් එක පොඩ්ඩක් බ්‍රයිට්නස් ඒ වගේම ගෝල්ඩන් ලුක් එකක් ගන්න තමයි මට ඕනේ උනේ. ඉතින් මම ඒ නිසා තමයි එයාට මේ විදිහේ පැක් එකක් දැම්මේ. ඉතින් මම හිතනවා ඒක සක්සස් වුණා කියලා. ඉතින් මේ විදිහට අපි දෙන්නම වොෂ් එකක් එහෙම දාගෙන දැන් මේ වෙලාවේදී ටිකක් හවස් වෙලා තමයි තියෙන්නේ. ඉතින් දැන් අපි දෙන්නම මේ ලෑස්ති වෙලා යන්න හදන්නේ වින්ටර් එකට ඕනි කරන ඇඳුම් ටිකක් බලන්න තමයි දැන් අපි දෙන්නම යන්නේ. ඉතින් අතරම කිව්වොත් මට වින්ටර් එක පොඩ්ඩක් අමාරුයි. මොකද මට සීතල එච්චරම ටිකක් අමාරුයි ඉන්න සීතලේ මට. ඉතින් ස්කාර්ෆ් එකක් ඒ වගේම හැට් ටිකක් ඒ වගේම තව ඔය පොඩි දේවල් ටිකක් බලන්න තමයි අපි දැන් මේ යන්න හදන්නේ. ඉතින් අපි ආවේ ෂොට් එකට. මම ඔයගලන්ට කලිනුත් සමයකදී shopping vlog එකක් කරා මේ ෂොට් එකට ඇවිල්ලා. ඉතින් ආපහු අපි එතනටම තමයි ආවේ. මම කඩේට ගිය ගමම මට ලස්සන ජර්සි එකක් හම්බුණා. ඉතින් මම ඒක අරගත්ත. ඇත්තටම ලස්සන ජර්සි ටිකක් දාලා තිබ්බා වින්ටර් එකට. ඒ වගේ මේ වගේ ෂෝල්ස් ඒ වගේ එක ලස්සන දේවල් ටිකක් දාලා තිබ්බා. මමත් ඇඳුම් ටිකක් අරගත්තා. ඒ වගේම ජර්සි එකකුයි ඒ වගේ දේවල් ටිකක් මමත් අරගත්තා. ලස්සන. ඔව්. ඔන්න ඔය විදිහට අපි වින්ටර් එකටත් ඉතින් ඇඳුම් ටිකක් අරගත්තා. හස්බන්ඩ්ත් අරගත්තා. එයාට ඕනි කරන ඇඳුම් වගේ. ඒ වගේම මටත් වැඩට අඳින ජර්සි ටිකක් ඒ වගේ දේවල් ටිකක් අරගත්තා. ඉතින් ඔන්න ඊළඟට දැන් අපි මේ යන්න ලෑස්ති වෙලා ඉන්නේ. හැමෝමත් එක්කම මෙහෙ අපි ඉන්න පැත්තේ යන ගාවවල ලස්සන ඔමක්සරි එකක්. ඔමක්සරි කියන්නේ ඇත්තටම කිව්වොත් මේක ෆෙස්ටිවල් එකක් වගේ. හරියට නිකන් ලංකාවේ අපිට තියෙන වෙසක් කලාපයක් වගේ. ඒ වගේ සිනාරි එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මුලින්ම අපි ගියේ මේ කෑම දාලා තියෙන ස්ටෝල්ස් වලට. ඉතින් එක ජපනීස් කෑම ගොඩාක් මෙතන දාලා තිබ්බා. ඉතින් උණුවෙන් ගොඩක් රස කෑම ජාති දාලා තිබ්බා. මට හස්බන්ඩ් අරන් දුන්නා රස පෑන් කේක් එකක්. ඒක මාරම රසයි. අපි දෙන්න ඉතින් කොහේ ගියත් මුලින්ම යන්නේ කැම තියෙන පැත්තටනේ. ඔන්න ඉතින් අපි කැම තියෙන සයිඩ් එකෙන් එළියට ඇවිල්ලා ඊළඟට ආවේ මේ ලස්සන පෙරහැර බලන්න. ඉතින් ඕගොල්ලොත් බලන්න මේ පෙරහැර ගොඩක් ලස්සනයි. ඔන්න ඉතින් ඊළඟට අපි ආවේ රෑට කෑම ගන්න. අපි ආවේ තාජ් කියන ඉන්දියන් රෙස්ටොරන්ට් එකට. ඉතින් මම ජපානයට ඇවිල්ලා දෙතුන් පාරක්ම මෙන්න මේ තාජ් රෙස්ටොරන්ට් එකට ඇවිල්ලා තියෙනවා. මේකේ ස්පෙෂල් තියෙන්නේ රසම රස නාන් එකක්. ඉතින් මේ නාන් එක තමයි මේකේ තියෙන මෙයින් මෙනු එක. ඊට අමතරව සයිඩ් මෙනුස් කීපයක් තියෙනවා. ඔන්න ඉතින් මෙන්න මේ විදිහට තමයි
අපේ ලස්සනම ලස්සන සෙනසුරාදා දවස ගෙවිලා ඉවර වුණේ. ආයෙමත් එන්න ලස්සන vlog එකක් අරගෙන හැමෝම පරිස්සමට සතුටින් ඉන්න.